අපිට ඉන්ටර්නෙට් ලැබෙන්නේ මුහුදු යටින් එන රැහැනකින්. ඒවට අපි කියන්නේ සබ්මැරීන් කේබල් කියලා. ලංකාව සම්බන්ධ වන ප්‍රධානම සබ්මැරීන් කේබල් පද්ධතිය තමා මෙන්න මේ නමින් හඳුන්වන්නේ. මේ කේබල් පද්ධතිය ප්‍රංශයෙන් පටන් අරන් සිංගප්පූරුව දක්වාම ගොඩබිමින් සහ මුහුදු යටින් ගමන් කරනවා. ඒ අතර සම්බන්ධ වන රටවල් ගණනාවක් මේ හරහා අන්තර්ජාල පහසුකම් ලබා ගන්නවා. ලංකාවේදී මේ කේබල් එක සම්බන්ධ වෙන්නේ SLT. එහෙම නැත්නම් ශ්‍රී ලංකා ටෙලිකොම් එකට. මේ කේබල් එක ලංකාවට ඇතුළු වෙන්නේ මාතර ප්‍රදේශයෙන්. එතකොට අනිත් දුරකථන සමාගම් ටෙලිකොම් එකට ගෙවීමක් කරලා තමයි සම්බන්ධතාවය අපිට ලබා දෙන්නේ.